ආයිබෝවන් ඔයාලා ඩෙස්ක්ටොප් මැෂින් එකක් පාවිච්චි කරන කෙනෙක්ද? උදාහරණයක් කිව්වොත් ඔෆිස් යන කෙනෙක් නම් ගොඩක් වෙලාවට ඔෆිස් එකේදී පාවිච්චි කරන්න වෙන්නේ ඩෙස්ක්ටොප් මැෂින් එකක්. එහෙම නැත්නම් ඉස්කෝලේ යන කෙනෙක් නම් ඔයාට කම්පියුටර් ලැබ් එකේ ගොඩක් වෙලාවට පාවිච්චි කරන්න වෙන්නේ මේ ඩෙස්ක්ටොප් මැෂින් එක. එහෙම නැත්නම් ඔයාට දැනටමත් තියෙන්න පුළුවන් ඩෙස්ක්ටොප් මැෂින් එකක්. තව දෙයක් කිව්වොත් ඔයා ගේම කෙනෙක් නම් ඔයා ගොඩක් වෙලාවට පාවිච්චි කරන ඇත්තේ ඩෙස්ක්ටොප් මැෂින් එකක්. ඉතින් මේ ඩෙස්ක්ටොප් මැෂින් එකක් පාවිච්චි කරද්දී ඕගොල්ලන්ට අනිවාර්යයෙන්ම උවමනා වෙන දෙයක් තමයි මවුස් එක. ඉතින් අද මම ඕගොල්ලන්ට පෙන්වන්න යන්නේ මේ මවුස් එක පාවිච්චි කරනකොට ඉතා ලේසියෙන් පාවිච්චි කරන්න උපයෝගී වෙන උපකරණයක්. ඉතින් රැඳී සිටින්න මේ sltechbuddy YouTube channel එක. ඉතින් දැනටමත් ඕගොල්ලන්ට දැක ගන්න පුළුවන් ඇති මම මොනවද අද ඕගොල්ලන්ට අන්බොක්ස් කරන්න යන්නේ කියලා. ඔව් ඕගොල්ලෝ හිතුවා හරි. මවුස් පෑඩ් තමයි මම ඕගොල්ලන්ට අද අන්බොක්ස් කරලා පෙන්නන්න යන්නේ. ඉතින් මවුස් පෑඩ් වර්ග කීපයක් මම අද ඕගොල්ලන්ට අන්බොක්ස් කරලා පෙන්නනවා. ඉතින් අපි දැන් ඒක බලමු. ඉතින් මුලින්ම ඕගොල්ලන්ට මේ වගේ බලා ගන්න පුළුවන් පළවෙනි මවුස් පෑඩ් එක. ඉතින් ගොඩක් ලස්සන ඩිසයින් එකක් මේකේ තියෙනවා. ඉතින් මේ වගේ මම දැන් ඕගොල්ලන්ට පෙන්නන්නම් මේක දිග ඇරලා මොන වගේද කියලා. ඉතින් ඕගොල්ලන්ට මේ වගේ බලා ගන්න පුළුවන් මේ මවුස් පෑඩ් එක. ඉතින් ඊළඟට මම පෙන්නන්නම් ඕගොල්ලන්ට තවත් මවුස් පෑඩ් එකක්. ඉතින් එකම මැටීරියල් එක තමයි මේ මවුස් පෑඩ් දෙකම භාවිතා කරන්නේ. ඕගොල්ලන්ට මතක ඇති මම කලිනුත් ඕගොල්ලන්ට මවුස් පෑඩ් දෙකක් අන්බොක්ස් කරලා පෙන්නුවා. වර්ල්ඩ් මැප් මවුස් පෑඩ් එකයි තව මවුස් පෑඩ් එකකුයි. ඉතින් මේක Logitech මවුස් පෑඩ් එකක්. ඊළඟට තවත් ඩිසයින් එකක් මේ වගේ පෙන්වන්න. ඉතින් අද ඕගොල්ලන්ට මේ පෙන්වන හැම මවුස් පෑඩ් එකක්ම දිග පළල උස පිළිවෙලින් ගත්තොත් දිග මිලිමීටර් 800ක්ද පළල මිලිමීටර් 300ක්ද උස මිලිමීටර් 2ක්ද වෙනවා. ඒ වගේම මේක මැටීරියල් එක ගත්තොත් මැටීරියල් එක හදලා තියෙන්නේ ස්වාභාවික රබර් වලින්. ඉතින් මේක විශේෂිත ආකාරයට සකස් කරලා තියෙන හින්දා තමයි හොඳින් ඇදෙන සුළු විදිහටත් ඉතා තදටත් ඒ වගේම උඩ හොඳ තුසිනිදු ආකාරයට ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේක වටේට ඉතා හොඳින් ස්ටිච් වෙන්න මහුමක් දාලා තියෙනවා. ඒ හින්දා මවුස් පෑඩ් එක කැඩීමකට ලක් වීම බොහෝ දුරට අඩු වෙලා ගිහිල්ලා තියෙනවා. ඉතින් ඊළඟ අපේ තුන්වෙනි ඩිසයින් එක මේ වගේ ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මම ඔයගලන්ට ටිකක් විශේෂ වෙන මවුස් පෑඩ් එකක් දැන් ගෙනල්ලා පෙන්නන්නම්. ඉතින් මේ මවුස් පෑඩ් එකේ විශේෂත්වය තමයි ඔයගලන්ට මේ මවුස් පෑඩ් එකේ කිසිම ඩිසයින් එකක් බලා ගන්න වෙන්නේ නැහැ. නමුත් ඔයගලන්ට shortcut keys මේකේ බලා ගන්න පුළුවන් office package එකේ සහ Photoshop වල තියෙන main shortcut keys. ඉතින් මම දැන් මේක unbox කරලා ඔයගලන්ට පෙන්නන්න. ඉතින් මේ වගේ cover එක ඉවත් කරගත්තාම ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙතන shortcut key එක සහ ඒකෙන් මොකද්ද වෙන්නේ කියලා මේකේ විස්තර කරලා තියෙනවා. ඉතින් office package වල තියෙන main shortcut keys ඔයගලන්ට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මම පෙන්නන්න දැන් උඩින්ම ඔයගලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ මුලින්ම මෙතන office shortcut ටික common පාවිච්චි කරන. ඊළඟට PowerPoint වල shortcut ටික ඒ වගේම Excel වල shortcut ටික මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගලන්ට Word වල shortcut keys ටික මේ වගේ බලා ගන්න පුළුවන්. අවසාන වශයෙන් Photoshop වල shortcut keys ටිකයි AutoCAD වල shortcut keys ටිකයි මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේක අවශ්‍ය මොහොතකදී බලා ගන්න දැන් මම පොඩ්ඩක් පෙන්නන්නම්. keyboard එක තිබ්බහම මේ වගේ. ඉතින් ඔයගලන්ට keyboard shortcut එකක් බලන්න ඕනලාට මේ එතනින් බලාගෙන use කරන්න පුළුවන්. ඉතින් මේ ඔක්කොම normal mouse pad මේවල RGB lights නැහැ. ඉතින් ගේම කෙනෙක් නම් RGB lights තියෙන mouse pad එකක් තමයි ගොඩක් බලන්නේ. ඊට අඩුවට මම අද ඔයගලන්ට පෙන්නන්නම් ඒ ගේම කෙනෙක්ටත් ඊට අඩුවට ගන්න පුළුවන් mouse pad එකක්. ඉතින් අපි දැන් මේ package එක open කරලා බලමු. මම මේ විදිහට එළියට ගත්තාම ඔයගලන්ට දැන් බලා ගන්න පුළුවන් bubble wrap වලින් හොඳින් ඔතලා අපේ package එක දැන් ඇවිල්ලා තියෙනවා. ඉතින් හොඳ ආරක්ෂාවක් ලැබිලා තියෙනවා. ඉතින් මම දැන් මේක ඕපන් කරලා පෙන්නන්නම් මොනවද අපේ RGB mouse pad එකේ කොහොමද විදිය කියලා. ඉතින් මම මුලින්ම මේ bubble wrap ටික ඕපන් කරගන්නම්. ඉතින් මේක ගලව ගන්න ටිකක් වෙලා යනවා. ඉතින් මේ විදිහට මම මේ bubble wrap ටික මුලින්ම අයින් කරගන්නම්. මේ box එක එළියට ගන්න ඕන හින්දා. ඉතින් මේ විදිහට දැන් ඕගලන්ට බලා ගන්න පුළුවන් අපේ RGB mouse pad එක. ඉතින් මේ mouse pad එක මම ගන්න වෙලේ වෙළඳ පොලේ තිබ්බ අඩුම mouse pad එක කියන්න පුළුවන්. ඉතින් ඒ හින්දා ඕගලන්ට මේ mouse pad එක මැද කිසිම design එකක් දකින්න වෙන්නේ නැහැ. කළු පාටට තමා මේකේ mouse pad එක දැක ගන්න පුළුවන් වෙන්නේ. හැබැයි වටේට ඕගලන්ට RGB light එකක් බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් box එකේ උඩින්ම ගත්තොත් RGB-1 කියලා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ size එක XL, ඒ කියන්නේ extra large
ගේමින් mouse pad කියලා ඔයගලන්ට බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අන්තිමට ඔයගලන්ට බලා ගන්න පුළුවන් USB powered plug and play වගේම මීටර් 1.8ක් දිග braided cable එකක් මේකේ තියෙනවා කියලා. ඉතින් ඊට පස්සේ අන්තිමට පල්ලෙහෙන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් RGB backlight කියලාත් සඳහන් කරලා තියෙනවා. ඉතින් අනිත් පැත්ත හරවපුවම කලින් details ටික ඔයගලන්ට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට අමතරව ඔයගලන්ට luminous mouse pad කියලා සඳහන් කරලා තියෙනවා. පල්ලෙහෙන් extra large LED mouse pad කියලාත් සඳහන් කරලා තියෙනවා. ඒ වගේම all sensor compatible, ඒ වගේම steady grip base කියලාත් සඳහන් කරලා තියෙනවා. ඉතින් ඊළඟ පැත්තත් හරවපුවාම ඔයගලන්ට කලින් වගේම තමයි බලා ගන්න තියෙන්නේ. මම මුලින් සඳහන් කරපු details තමයි මෙතනත් පෙන්වන්න තියෙන්නේ. ඊට පස්සේ අනිත් පැත්තේ කලින් වගේමයි. ඊට පස්සේ පිටිපස්සේ ගත්තොත් ඔයගලන්ට මේ details ටික මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඒකේ සඳහන් කරලා තියෙනවා microfiber surface mouse pad, accommodate both keyboard and mouse, 14 color RGB effect backlight, USB powered කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි දැන් මේක unbox කරමු. ඉතින් අපි දැන් මේකේ mouse pad එක එළියට ගමු. මේ විදිහට open කරලා ඉවර වෙලා මම දැන් mouse pad එක එළියට ගන්නවා. ඉතින් මේක roll කරලා ඔයගලන්ට තියෙන්නේ. ඉතින් වටේට ඔයගලන්ට පේනවා LED light තීරුව බලා ගන්න පුළුවන් වෙනවා. උඩ switch එකක් වගේ තියෙනවා. ඉතින් මේක මේ විදිහට අපි මම දිග අර ගන්නම්. ඉතින් දිග අරගත්තාම ඔයගලන්ට මේ විදිහට තමයි කළු පාටට අපේ mouse pad එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ තමයි කේබල් එක අපි power දෙන්න ඕන. මේ කේබල් එක through micro USB port එකක් සහ normal USB port එකක් තමයි තියෙන්නේ. ඉතින් මම මේක පොඩ්ඩක් දිග අරලා ඔයගලන්ට පෙන්නන්නම්. ඉතින් මේ තියෙන්නේ ඔයගලන්ට උඩින්ම switch එක බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ version දෙකක් එනවා. පැත්තකින් switch එක සහ උඩින්ම තියෙන switch එක. මම උඩින්ම තියෙන switch එක තමයි ඔයගලන්ට අද පෙන්නන්නේ. ඉතින් මෙතන තියෙනවා micro USB කේබල් එක ගහන්න ඕන port එක. ඉතින් අපි දැන් බලමු මේ mouse pad එකේ features මොනවද කියලා. ඉතින් මේ RGB mouse pad එකේ auto change වෙන colors 7ක් ලබා දෙනවා වගේම breathing effect එක ඔයගලන්ට ලබා දෙනවා වගේම rolling flash ආකාරද light පත්තු වෙනවා. ඒ වගේම කලින් කිව්වා වගේම මීටර් 1.8ක USB powered cable එකක්ද touch control light select එකක්ද ලබා දීලා තියෙනවා. ඉතින් මේ mouse pad එක bend වලට ඔරොත්තු දීමට හැකියාවක් තියෙනවා. ඒ වගේම 14 color lighting එක සමග RGB effect පහකුත් මේකේ ලබා දීලා තියෙනවා. අවසාන වශයෙන් විශේෂිතම දේ තමයි මේකට waterproof coating එකක් ලබා දීලා තියෙන හින්දා වතුර වැටීමකදී අපිට බය වෙන්න ඕනේ වෙන්නේ නැහැ. ඉතින් dimension ගත්තොත් දිග මිලිමීටර් 800ක්ද පළ මිලිමීටර් 300ක්ද උස මිලිමීටර් 2ක්ද වෙනවා. ඉතින් මේ RGB mouse pad එකේ touch control එක මේ විදිහට ඔයගලන්ට බලා ගන්න පුළුවන්. මේ touch screen එක press කරලා ඉවරලා ඔයගලන්ට පුළුවන් ඕගොල්ලෝ කැමති ආකාරයේ mode එකකට change කරන්න. ඉතින් දැන් අපි අපිට හම්බෙලා තියෙන cable එක මේ control එකට අපි සම්බන්ධ කරගමු. ඊට පස්සේ අපිට power source එකක් ඕන. ඉතින් මම කලින් unbox කරලා පෙන්නපු power bank එක මම අද ඔයගලන්ට ගහලා පෙන්නන්නම්. මේකේ colors මොන වගේද බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් සම්බන්ධ කරපු ගමන් රතු පාටටපත් වුණා. ඒ වගේම කොළ පාට ආපහු රතු පාටට වෙනස් වුණා. ඉතින් මේ වගේ colors වටේට ඔයගලන්ට බලා ගැනීමේ හැකියාව තියෙනවා mouse pad එකේ වටේටම. ඉතින් ගේමින් කරන කට්ටියට හොඳ experience එකක් මේක දාලා ඔයගලන්ට game play කරගනිද්දී ගන්න පුළුවන්. ඉතින් මම මෙතන දැන් කලවර කරලා පෙන්නන්නම් ඔයගලන්ට මොන වගේ colors ද මේකේ බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් දැන් ඔයගලන්ට පුළුවන් flashing mode එක බලා ගන්න. මේ විදිහට තමයි flashing mode එක on කරපුවාම බලා ගන්න වෙන්නේ. ඉතින් ඔයගලන්ට මේ flashing mode එකේ තියලම වෙනස් කරගන්න පුළුවන් මේකේ පාටවල්. ඉතින් මේ ඇවිල්ලා blue light එක ඔයගලන්ට මේ විදිහට බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම මේකේ breathing mode එකත් අපිට touch control එක හරහා වෙනස් කරගැනීමෙන් අපිට බලා ගැනීමේ හැකියාව තියෙනවා. දැන් මම කීපයක් වෙනස් කරලා බලනවා. දැන් මේ වෙලේදී පාට තමයි වෙනස් වෙන්නේ. පාට 7ක්. ඉතින් දැන් color variation මෙතන ඕගලන්ට බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් දැන් ඕගලන්ට බලා ගන්න පුළුවන් breathing mode එක දැන් ඕගලන්ට පේනවා. ඉතින් ඒ විදිහට තමයි ඕගලන්ට මේකේ lighting වල effects මාරු කරගන්නට පුළුවන්කම ලැබෙන්නේ. ඉතින් අද මම ඕගලන්ට ගෙනත් පෙන්නනවා RGB gaming mouse pad එකක්. ඒ වගේම normal mouse pad කීපයකුත්. ඉතින් මොනවද ඔයගොල්ලෝ මේ mouse pad වලින් වඩාත්ම කැමති mouse pad එක? ඉතින් ඕගොල්ලන්ගේ අදහස් පහලා කමෙන්ට් වල දාන්න. ඒ වගේම මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරලා තියාගන්න. මොකද ඉදිරියේදී වටිනා videos ගොඩක් ඕගොල්ලන්ට බලන්න පුළුවන් මගේ channel එක subscribe කරලා තිබොත්. ඉතින් මගේ වීඩියෝ එක බලවට ඕගොල්ලන්ට ගොඩක් ස්තුතියි.
ඉතින් ඊළඟ සවුන්ද අනිවාර්යෙන් වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු වෙන ඕගොල්ලෝ හැමෝටම සුබ සතියක්.